සුබ දවසක් හැමෝටම අදත් එකතු වෙලා ඉන්නේ Android Lanka YouTube channel එක අරගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක කතා කරගෙන යන්නේ ඔයා ගාව තියෙන ඕනම ලිරික්ස් එකක්, ඒ කියන්නේ ඔයා ලියපු සින්දුවක ලිරික්ස් එකක් වෙන්න පුළුවන්. ඕනම ලිරික්ස් එකක් සාමාන්‍යයෙන් මියුසික් කරලා වොයිස් කරලා වගේ මේ විදිහට සින්දුවක් හදාගන්න සාමාන්‍යයෙන් දවස් ගාණක් ගත වෙනවා. ඉතින් මම අද කියලා දෙනවා එක විනාඩියෙන් ඔයා ගාව තියෙන ඕනම ලිරික්ස් එකක් කොහොමද සින්දුවක් විදිහට හදාගන්නේ කියලා. ඉතින් මේකදී ඔයාලට වොයිස් එක සහ මියුසික් එක ඔටෝමැටිකලි ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මේක සම්පූර්ණයෙන්ම කරන්නේ AI ටෙක්නොලොජි එක හරහා. මට තිබුණේ නෑ වරන්නම් දිනවන්න අපේ හයිය ළඟ සීරුවට නැගිටින්. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දැම්ම නැත්නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරගන්න නැති කෙනෙක් ඉන්නවනම් පහළ තියෙන subscribe button එකට touch කරලා channel එක subscribe කරන්න. ඒ වගේම මගේ channel එකේ තව මේ වගේ වීඩියෝ ගොඩාක් දාලා තියෙනවා. අට වීඩියෝ වලට ගිහිල්ලා බලන්නත් පුළුවන්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි මේකට ඔයාගේ ෆෝන් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ Chrome කියන app එක හැම ෆෝන් එකේම තියෙනවා. ඉතින් අපි මේ Chrome කියන app එකෙන් තමයි මේ වැඩේ කරන්නේ. මෙන්න මේ Chrome කියන app එක open කරගන්න. හරි මෙතන ගිහිල්ලා මෙතන උඩ search කරන තැන ඔයා මෙතන search කරගන්න ඕන Suno කියලා. මම මෙතන search කරගන්නවා. SUNO කියලා මෙන්න මේ විදිහට search කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ Google එකේ උඩින්ම මෙන්න මෙතන Suno AI කියලා වෙන්නයි. මෙන්න මේ Suno AI කියන එක උඩ touch කරලා මෙන්න මේ website එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා makes a sound කියලා එකක්. මෙන්න මේ make a sound කෙනෙක් උඩ එකපාරක් touch කරන්න. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ website එකට ඔයාව load වෙනවා. හරි මෙන්න මේ විදිහට මේ site එක load වුණාට පස්සේ ඔයාලට පහළම පෙන්නනවා මෙතන sign up කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ sign up කියන එක උඩ එකපාරක් touch කරගන්න. හරි මේක උඩ touch කරාට පස්සේ අපි මෙතන මේ site එකේ account එකක් හදා ගන්න ඕන. ඉතින් මේක account එකක් හදා ගන්න ලේසිම ක්‍රමය තමයි ඔයාගේ Gmail එක හරහා මෙන්න මේ මැද තියෙන G අකුර උඩ එකපාරක් touch කරන්න. මේක උඩ touch කරාට පස්සේ ඔයාගේ Gmail address ටික පෙන්නනවා phone එකේ තියෙන. ඉතින් මෙතනින් ඔයාට කැමති Gmail address එක select කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මගේ phone එකේ තියෙන Gmail address එක උඩ touch කරගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ අහනවා මේකට මේ continue කියලා එකක් තියෙනවා. මේ continue කියන එක උඩ එකපාරක් touch කරගන්න. මෙන්න මෙතන එන මේ continue කියන බටන් එක උඩ එකපාරක් touch කරගන්න. හරි ඊට පස්සේ මේ website එකට අපේ Gmail එක sign up වෙනවා. ඊට පස්සේ අපේ account එක create වෙනවා මේ site එකේ. හරි දැන් මම කියලා දෙන්නම් ඔයා ගාව තියෙන ඕනම lyrics එකකට කොහොමද සින්දුවක් මේ site එක හරහා හදාගන්නේ කියලා. මුලින්ම වාගේ ලිරික්ස් එක ඔයා තියෙන තැනකින් කොපි කරගන්න. එහෙම නැත්නම් ඔයාට මේක ටයිප් කරගන්න පුළුවන්. මේකේ පහළම ඔයාලට පේනවා මෙතන create කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේ create කියන එක හරහා තමයි අපි මේ විදිහට සින්දුවක් හදාගන්නේ. ඊට කලින් ඔය වෙබ් බ්‍රවුසර් එකේ මෙන්න මෙතන තියෙනවා ඩොට් තුනක් වගේ අයිකන් එකක්. මේ ඩොට් තුන වල එකපාරක් ටච් කරගන්න. මේක උඩ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. මේකේ පහළ තියෙනවා desktop site කියලා එකක්. ඊට එහා පැත්තේ මෙන්න මේ වගේ කොටුවක් තියෙනවා. මේක උඩ ටච් කරලා මේක desktop site එක on කරගන්න. ඊට පස්සේ නැවතත් මේ site එක මෙන්න මේ විදිහට load වෙනවා. හරි මෙන්න මේ විදිහට site එක load වුණාට පස්සේ ඔයාලට මෙතන පහළින් පෙන්නනවා. මෙතන උඩම පෙන්නනවා ඔයාලට create කියලා එකක් තියෙනවා මෙන්න මෙතන. මෙන්න මේ create කියන එක උඩ එකපාරක් touch කරගන්න. මම මේක ඔයාලට zoom කරලා පෙන්නන්නම්. මෙන්න මේ create කියන එක උඩ එකපාරක් touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේක උඩම තියෙනවා custom mode කියලා එකක්. මීට එහා පැත්තේ මෙන්න මේ වගේ ටික් ලකුණක් තියෙනවා. මෙන්න මේ ටික් එක උඩ එකපාරක් touch කරලා මේක on කරගන්න. ඊට පස්සේ මෙතන මෙන්න මේ වගේ කොටුවක් තියෙනවා. මේකේ අපිට lyrics ටික add කරගන්න පුළුවන්. මේකේ තියෙන වැදගත්ම දේ තමයි අපිට සිංහලෙන් වුණත් මේකේ මේ lyrics add කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාට අවශ්‍ය සින්දුව ඔයා type කරන්න. ඒ කියන්නේ ඔය lyrics ටික ඔයා සින්දුව ලියන කෙනෙක් නම් ඒ සින්දුව මෙතනින් type කරගන්න. ඔයාට අවශ්‍ය lyrics ටික මෙතනින් දා ගන්න. මම මෙතනදී මේ විදිහට lyrics ටික මෙතන දා ගන්නවා. ඊට පස්සේ මේක දාන්න යද්දි මෙන්න මේ වගේ message එකක් එනවා. මේකේ I accept කෙනෙකුට එකපාරක් touch කරගන්න. මේ වගේ message එකක් එනවා. මේ I accept කෙනෙකුට එකපාරක් touch කරන්න. ඊට පස්සේ මේක මෙන්න විදිහට load වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන lyrics ටික add කරගන්න පුළුවන්. මම මෙතනදී copy කරගත්ත lyrics ටික මෙතනින් දාන්නම්. මෙන්න මේ විදිහට lyrics ටිකක් දා ගන්නවා. මේක මම Facebook එකෙන් ගත්ත lyrics ටික.
ඔයාලට අවශ්‍ය විදිහට මෙතන ලිස්ට් එක ඇඩ් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ පහළ තියෙනවා style of music. ඒ කියන්නේ අපි මේකට කොහොමද ඔයාලා මේකට මියුසික් එක දෙන්න ඕනේ කියලා තමයි මේ සයිට් එකෙන් අහන්නේ. මෙතන මේ සින්දුවට අදාළ විදිහට ගැලපෙන විදිහට ඔයා මෙතන මියුසික් එක දෙන විදිහ ටයිප් කරන්න ඕන. මෙතන ටයිප් කරද්දී අපි ඉංග්‍රීසි වලින් තමයි ටයිප් කරගන්න ඕනේ. මම මෙතන ටයිප් කරනවා romantic කියලා. ඒ වගේම මෙතන මෙන්න මේ විදිහට කමාවක් දාලා ටයිප් කරනවා. මෙතන ඔයාලා මෙන්න මේ විදිහට ස්ටයිල් එක romantic hard feel it Sri Lanka pop මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. ඒ වගේම කැමති නම් ටයිටල් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ටයිටල් එක දාගෙන පහළ තියෙනවා ක්‍රියේට් කියලා බටනයක්. මෙන්න මේ ක්‍රියේට් කෙනෙකුට එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ එහා පැත්තෙන් මෙන්න මේ විදිහට මේ අපි දුන්න ලිරික්ස් එකට අදාළව සින්දු දෙකක් මෙන්න මේ විදිහට මෙයාලා ඔටෝමැටිකලි හදලා දෙනවා. හරි මම ඔයාලට මේක ප්ලේ කරලා පෙන්නන්නම්. ඔයාලට මේක ප්ලේ කරන්න ඕන නම් මෙන්න මේ ෆොටෝ එක වගේ අයිකන් එක උඩ එකපාරට ටච් කරන්න. හරි ඔයාලට පේනවා සින්දුවේ වොයිස් එක ඇත්තම කෙනෙක් කියන විදිහට වගේ මේකෙන් හැදිලා තියෙනවා. ඒ වගේ මියුසික් එකත් ලස්සනට ගැලපෙන විදිහට වැටලා තියෙනවා. ඉතින් තවත් මේ වගේ මෙයාලා තවත් සින්දුවක් මේ විදිහට ජෙනරේට් කරලා තියෙනවා. අපි ඒකත් අහලා බලමු. එකකින් එළිවෙන්න නුඹට මට තිබුණේ නෑ වරන්නම් දිනවන්නේ අපි අපේ හයිය ළඟ සීරුවට නැගිටින්න තියෙනවා තව හුඟක් මේ ගමන දුර යන්න. ඉතින් ඔයාලට පේනවා මේ සයිට් එකෙන් ඇත්තම කෙනෙක් කියන විදිහට මාර ලස්සන සින්දුවක් ජෙනරේට් කරලා තිනවා. අපිට තියෙන්නේ මෙතන අපිට ඕන වචන ටික ටයිප් කරලා දෙන්න විතරයි මේ සයිට් එකට. ඊට පස්සේ ඔයාලට පේනවා ලස්සන විදිහට සින්දුව වොයිස් වෙලා ඒ වගේම මියුසික් එකත් ලස්සනට ඇඩ් වෙලා මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඕන නම් ගෑනු කෙනෙක් කටහඬින් ඕන නම් මෙතන මේ ස්ටයිල් ඔෆ් මියුසික් කියලා එකක් තියෙනවා. මෙතන ෆීමේල් වොයිස් කියලා දෙන්න. ඔයාලට පිරිමි කෙනෙක්ගෙන් ඕන නම් මේල් වොයිස් කියලාත් මෙතන ඔයාලට අවශ්‍ය විදිහට ස්ටයිල් එක දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එක ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් ඒ වගේම වීඩියෝ එක මේ විදිහට ඔයාලා කරද්දි මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් ආව නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මතක ඇතුව තව දෙයක් ඔයාලට කියන්න ඕන මේ සයිට් එකේ මේ විදිහට අපිට කරන්න පුළුවන් ක්‍රෙඩිට් ගානක් දෙනවා. ඔයාලට පෙන්නනවා මෙතන 40 ක්‍රෙඩිට් කියලා පෙන්නනවා. මෙතන අපි සයිට් එකට මුලින්ම යද්දි මෙතන 50 තමයි පෙන්නන්නේ. ඒ කියන්නේ එක සොන්දුවක් මේ විදිහට හදන්න මේ ක්‍රෙඩිට් වලින් 10ක් අඩු වෙනවා. දැන් තව සින්දු මට අද දවසට 4ක් හදන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ සයිට් එකෙන් දවසකට සින්දු 5යි මේ විදිහට හදන්න පුළුවන්. මේ ක්‍රෙඩිට් 50ට සින්දු 5ක් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ එක සින්දුවකට ක්‍රෙඩිට් 10ක් ලැබෙනවා. ඒක මතක් කරන්න ඕන. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවෝට බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක share කරන්න. එහෙනම් ඉතින් වීඩියෝ එක අද මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.